මගේ නම කසුනි. මේ කතාව ටිකක් වෙනස්. ඒ වගේම මගේ ජීවිතේ උඩු යටිකුරු කරපු කතාවක්. මම විවාහ වෙලා ඉන්නේ ධනුක එක්ක. ධනුකව මම මැරි කරේ විවාහ යෝජනාවකින්. ඇත්තම කිව්වොත් මුලදි මට එයා ගැන ලොකු පැහැදීමක් තිබුණේ නැහැ. මොකද මම හෙව්වේ ටිකක් දඩබ්බර පෞරුෂයක් තියෙන කෙනෙක්ව. ඒත් ධනුක හරිම අහිංසකයි. එයා කතා කරන්නෙත් හරිම හෙමින්. කොහොම වුණත් ගෙදර අයගේ කැමැත්තට මම හිස නැමුවා. ඉතින් ඒ වුණත් අපි දෙන්නා විවාහයෙන් පස්සේ ගොඩාක් ආදරෙන් හිටියා. ධනුක මට කිසිම අඩුවක් නොකර ආදරේ කළා. මට ඕන හැමදේම දුන්නා. මගේ හිතේ තිබුණ හීන කුමාරයාගේ රූපය ධනුකගේ ආදරේ ඉස්සරහා මැකිලා ගියා කියලා මට හිතුණා. අපේ ගෙදර ටිකක් විශාල දෙමහල් නිවසක්. ගෙදර හිටියේ ධනුකගේ තාත්තා, අම්මා සහ මමයි ධනුකයි විතරයි. අම්මා හරිම නිශ්ශබ්ද ගැහැණියක්. ගෙදර පාලනය සම්පූර්ණයෙන්ම තිබුණේ තාත්තා අතේ. අපි ගොඩාක් සතුටින් තමා කාලය ගත කළේ. ධනුකලා කරන්නේ වාහන සේල් එකක්. ඒක නගරේ තියෙන ලොකුම වාහන අංගණයක් කිව්වොත් නිවැරදියි. ධනුකයි ධනුකගේ තාත්තයි ඔක්කොම වැඩ කරන්නේ ඒ කම්පැනි එකේ. මෙතනදි මට ධනුකලගේ තාත්තා නැත්නම් මගේ මාමණ්ඩි ගැන විශේෂයෙන් කියන්න ඕනේ. එයාගේ නම ගුණරත්න. වයස අවුරුදු 50ක් විතර වුණත් දැක්කාම පේන්නේ 35ක 40ක කෙනෙක් වගේ. ධනුකගේ තාත්තා හරිම කඩවසක්. ධනුකට වඩා ගොඩාක් ශක්තිමත්. හොඳට ඇඟපත තියෙනවා. නිතරම ජිම් යන නිසා වෙන්න ඇති එයාගේ අත්වල මස් පිඩු හරිම ශක්තිමත් විදිහට පිහිටලා තිබුණා. ධනුක ගොඩාක් කෙට්ටු වුණාට තාත්තා ඊට හාත්පසින්ම වෙනස්. ඇත්ත කියනවා නම් ගැහැණියක් වශී වෙන පිරිමි පෞරුෂයක් එයාට තිබුණා. ඒ ඇඟට මාත් ආසයි කියලා මට හිතෙනවා අර අනන්තයි. මම සමහර දවසට බැල්කනියේ ඉඳන් බලාගෙන ඉන්නවා තාත්තා වත්ත පහළ වැඩ කරන හැටි. දාඩිය දාලා තියෙන ඒ සිරුර දිහා බලන් ඉද්දි මගේ හිතේ අමුතු හැඟීම් ඇති වෙනවා. ඒක වැරදි කියලා දැන දැනම මම ඒ රූපෙට ආශා කළා. ටික කාලයක් යනකොට මට මාමණ්ඩිගේ හැසිරීමේ පොඩි අමුත්තක් දැනුණා. එයා මම දිහා බලන විදිය වෙනස් වගේ මට තේරුණා. සාමාන්‍ය ලේඩියක් දිහා බලනවාට වඩා එහා ගිය බැල්මක් ඒ ඇස්වල තිබුණා. ගෙදර කවුරුත් නැති වෙලාවට එයා මගේ ළඟින් යද්දි ඕනෑවට වඩා ලං වෙලා යනවා වගේ මට දැනුණා. හැබැයි මම ඒක ගණන් ගත්තේ නෑ. මම හිතුවා ඒක මගේ හිතේ තියෙන වරදකාරී හැඟීම නිසා මට පේන දෙයක් වෙන්න ඇති කියලා. ඔය අතරේ හදිසියේ දවසක් අපිට ඉඩමක් බලන්න නුවර යන්න වුණා. මේ ඉඩම ගන්න තාත්තා ගොඩාක් කල් ඉඳන් ප්ලෑන් කළා. කසුනි දුවත් යමු අපිත් එක්ක නුවර ටිකක් ඇවිදලා එන්නත් පුළුවන්නේ කියලා යෝජනා කළේ තාත්තා. ඔව් කසුනි ඔයත් ගෙදරටම වෙලානේ ඉන්නේ යමු මාත් නිවාඩුවක් දාගන්නම්. ධනුකත් කිව්වා. ඉතින් ගමන යන්න දාගෙන හිටි ධනුකගේ තාත්තයි ධනුකයි මායි. අපි යන්න ලෑස්ති වුණේ සෙනසුරාදා උදේම. මම ලස්සන කොට ගැවුමක් ඇඳගත්තා. නුවර සීතල නිසා ඊට උඩින් ඩෙනිම් ජැකට් එකක් දාගත්තා. උදේ පාන්දරම ලෑස්ති වෙලා සාලෙට එද්දි ධනුකගේ ෆෝන් එකට කෝල් එකක් ආවා. ධනුකගේ මූණ ටිකක් අවුල් ගියා. තාත්තේ ලොකු ප්‍රශ්නයක් සේල් එකේ අර ඩිෆෙන්ඩර් එක බලන්න අද උදේම බයර් කෙනෙක් එනවා කිව්වා. මම නැතුව ඒ ඩීල් එක කරන්න බැරි වෙයි. ධනුක කනස්සල්ලෙන් කිව්වා. තාත්තා ටිකක් වෙලා කල්පනා කළා. ඒක අපරාධයක් නේ පුතා. ඒක ලොකු ගාණක්. පුතා නවතින්න. මම ඩ්‍රයිව් එක යන්න. නැත්නම් මම තනියම එලවාගෙන යන්න. ඊට පස්සේ තාත්තා මගේ දිහා බැලුවා. දුවට යන්න බැරි වෙන එකයි දුක. දුවත් ආසාවෙන් නේද හිටියේ. කමක් නෑ තාත්තේ අපි වෙන දවසක යමු. මම කිව්වේ හිතේ පොඩි දුකක් තියාගෙන. පිස්සුද කසුනි ඔයා තාත්තා එක්ක ගිහින් එන්න. මම කොහොම හරි දවල් වෙද්දි වැඩේ ඉවර කරගන්නම්. ඔයාලා ඉඩම බලලා එන ගමන් මම ටවුමට එන්නම් පුළුවන් වුණොත්. නැත්තම් ඔයා තාත්තා එක්ක පරිස්සමට ගිහින් එන්න. තාත්තා ඉන්නවනේ. ධනුක කිව්වේ මගේ පිටට තට්ටුවක් දාන ගමන්. දැන මහතෙක් ධනුකට හදිසි වැඩක් වැටුණ නිසා ගමන යන්න එන්න වුණේ නෑ. ඉතින් ඒ නිසා මාමණ්ඩි මායි නුවර යන්න පිටත් වුණා. තාත්තා එයාගේ ෆ්‍රාඩෝ ජීප් එක ස්ටාර්ට් කළා. මම ඉස්සරහා සීට් එකේ තාත්තා ළඟින්ම වාඩි වුණා. වාහනේ පාරට දැම්මට පස්සේ මුලින් අපි වැඩි කතා කළේ නෑ. ඒත් ටික දුරක් යද්දි තාත්තා කතාව පටන් ගත්තා. ධනුක නැති එක පාඩුයි නේද දුව? තාත්තා මගේ දිහා බලලා ඇහුවා. එයාගේ අත ගියර් එක උඩ තිබුණා. මට නිකමට හිතුණා ඒ අත මගේ කකුලේ වදීද කියලා. ඔව් තාත්තේ, එයා හිටියනම් තවත් ජොලි. කමක් නෑ මම ඉන්නවනේ. මම දුවව පරිස්සමට එක්කන් යන්නම්. තාත්තා කිව්වේ අමුතු හිනාවක් දාගෙන. වාහනේ ඇතුලේ AC එකේ සීතලට මට ටිකක් හීතල දැනුණා. රේඩියෝ එකේ ගියේ පරණ සිංහල සින්දු. ආදරේ රම් බිඟුන් නැසු සින්දුව යද්දි තාත්තා හෙමින් ඒක මුමුණන්න ගත්තා. එයාගේ කටහඬ හරිම ගැඹුරුයි. ඒ හඬට මම නිරායාසයෙන්ම ආකර්ෂණය වුණා.. අපි මාවනැල්ල පහු කරලා කඩුගන්නාව කන්ද නගිනකොට පරිසරය හරිම ලස්සනයි. මීදුම ටිකක් තිබුණා. තාත්තා හොඳ පළපුරුදු ඩ්‍රයිවර් කෙනෙක් වගේ වාහනේ නෙව්වා. දුවට බඩගිනි නැද්ද? තාත්තා ඇහුවා. නෑ තාත්තේ තාම බඩගිනි නෑ. අපි ලස්සන තැනක් තියෙනවා. එතන පොඩ්ඩක් නවත්තලා යමු. මට පොඩ්ඩක් කකුල් දෙක දිග අරගන්නත් ඕනේ තාත්තා කිව්වා. ටික දුරක් ගියාට පස්සේ තාත්තා වාහනේ නැවැත්තුවා. ලස්සන ගඟක් බලන්න. ඇත්තටම එතන හරිම ලස්සනයි. පාරෙන් ටිකක් පහළට වෙන්න ගඟ ගලාගෙන ගියේ. වටේම ගස් කොළන් නිසා හරිම නිഷ്කලංකයි. මිනිස් පුරුදක් පේන්න හිටියේ නෑ. බහින්න දුව අපි පොඩ්ඩක් ගඟ ළඟට යමු. තාත්තා වාහනේ දොර අරගෙන බැස්සා. අපි වාහනෙන් බැහැලා ගඟ ළඟට ගියා. සීතල හුළඟක් හමාගෙන ආවා. තාත්තා ටිකක් ඉස්සරහින් ගියේ. එයා ඇඳලා හිටියේ ටී-ෂර්ට් එකක් සහ ඩෙනිම් කලිසමක්. දුව පරිස්සමෙන් එන්න පිණි නිසා ගල් ලිස්සනවා. තාත්තා මගේ දිහා හැරිලා කිව්වා. එයාගේ ඇස් මගේ කකුල් දිහාට යොමු වෙලා තිබුණා. මම ඇඳන් හිටපු කොට කොහුම නිසා මට පොඩි ලැජ්ජාවක් දැනුණා. මං හිමින් සැරේ කලිසම උඩට කරගෙන වතුරට කිට්ටු වුණා. වතුර හරිම සීතලයි දුව. එන්නකෝ පොඩ්ඩක් මූණකට හෝදගන්න. මමත් හෙමින් හෙමින් බහින්න යනකොටම මාව ලිස්සලා ගියා. ගල් පඩියක් උඩ තිබුණු පාසි වලට මගේ කකුල ලිස්සුවා. අම්මේ! මගේ කටින් කෑ ගැහුණා. මම වැටෙන්න යද්දිම වගේ තාත්තා එක පාරටම පැනලා මාව අල්ලගත්තා. මගේ මුළු ඇඟම ගිහින් තාත්තගේ ඇඟේ හැප්පුණා. තාත්තා මාව වැටෙන්න නොදී තදින් බදාගත්තා. හැබැයි මම වැටුණ පාරට අපි දෙන්නම වතුරට විසි වුණා වගේ වුණා. ගඟේ ඉවුරේ තිබුණ වතුර පාරට මගේ කකුල් දෙකම බැස්සා. මම ඇඳගෙන හිටියේ කොට ගවුමක් නිසා වැටෙනකොට මගේ ගවුමත් හිස් වුණා. තාත්තගේ අත් තිබුණේ මගේ ඉන වටේ. එක් අතක් මගේ කළුව ප්‍රදේශයේ වැදිලා තිබුණා. ඒකට මගේ ඇඟ හිරිවැටිලා ගියා. ඒ ධනුකගේ වඩා හාත්පසින්ම වෙනස්. ඒක හරිම රළුයි. ඒ වගේම ශක්තිමත්. තප්පර කීපයක් අපි එහෙමම හිටියා. තාත්තා මගේ මූණ දිහා බලාගෙන හිටියා. එයාගේ හුස්ම මගේ මූණට වැදුනා. මගේ පපුව වේගයෙන් ගැහෙන්න ගත්තා. මේ ඉන්නේ මගේ සැමියාගේ තාත්තා නේද කියන එක මට මොහොතකට අමතක වුණා. දුවට තුවාලද? තාත්තා ඇහුවේ මගේ කනට කියලා වගේ. කටහඬ වෙවුලනවා වගේ මට දැනුණා. නෑ නෑ තාත්තේ මම හොඳින්. මම අමාරුවෙන් කිව්වා. මම තාත්තගේ ඇඟෙන් ඈත් වෙන්න හැදුවත් එයා මාව අතෑරියේ නෑ වගේ මට දැනුණා. කෝ බලන්න කියලා තාත්තා මගේ කකුල දිහා බැලුවා. මගේ ගවුම තෙමිලා ඇඟටම ඇලිලා තිබුණේ. සුදු පාට ගවුම නිසා ඇඟේ හැඩය විතරක් නෙවෙයි යට ඇඳුම් පවා ලාවට පේන්න ගත්තා. ඊට පස්සේ අපි ආපහු කාර් එකට ආවා. මාව හොඳටම තෙමිලා හිටියේ. සීතල වැඩිකමට මගේ දත් ටිකත් පුට්ටු වෙනවා වගේ. තාත්තත් ටිකක් තෙමිලා හිටියේ. වාහනයට නැග්ගට පස්සේ තාත්තා මගේ දිහා බැලුවා. දුව මේ විදියට යන්න බෑ. ඔයා අසනීප වෙයි. අපි කොහෙන් හරි ඇඳුම් මාරු කරගෙන යමු. ඒත් තාත්තේ මම ගාව වෙන ඇඳුමක් නෑනේ මම කිව්වා. මම ගාව මගේ ෂර්ට් එකක් ඇති බෑග් එකේ. නැත්තම් අපි ෂොප් එකකින් මොනවා හරි ගමු. ඊට කලින් අපි හෝටල් එකට ගිහින් ඇඟ වේලගමු. ඊට පස්සේ අපි ළඟම තිබුණ හෝටල් එකකට ගියා. ඒක ටිකක් පොඩි හැබැයි ලස්සන හෝටලයක්. වැස්සක් පටන් අරන් තිබුණ නිසා පරිසරය තවත් අඳුරු වෙලා තිබුණේ. අපි රිසෙප්ෂන් එකට ගියා. තාත්තා කෙළින්ම ගිහින් කතා කරා. අපිට රූම්ස් දෙකක් ගන්න පුළුවන්ද? පැය කිහිපයකට වොෂ් එකක් දාගන්න විතරයි. රිසෙප්ෂන් එකේ හිටපු කෙනා පොත පෙරලා බැලුවා. සොරි සර්, අද වීකෙන්ඩ් නිසා ඔක්කොම බුක් වෙලා. එක රූම් එකයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒකත් ඩිලක්ස් රූම් එකක්. තාත්තා මගේ දිහා බැලුවා. මම ගැහෙමින් හිටිය සීතලට. මගේ තෙත ඇඳුම් නිසා මට ලොකු අපහසුතාවයක් දැනුණා. වෙන කරන්න දෙයක් නෑ දුව. අපි ඒ රූම් එක ගමු. දුව ඉක්මනට ගිහින් වොෂ් එකක් දාගෙන එන්න. මම එළියේ ඉන්නම්. තාත්තා කිව්වා. වෙන කරන්න දෙයක් නැති නිසා අපි ඒ රූම් එක ගත්තා. යතුර අරගෙන අපි ලිෆ්ට් එකේ උඩට ගියා. ලිෆ්ට් එකේදී තාත්තා හිටියේ මට ගොඩාක් ළඟින්. එයාගේ ඇඟෙන් එන සුවඳ මට දැනුණා. කාමරේ දොර ඇරලා අපි ඇතුළට ගියා. ඒක ලොකු ඇඳක් තියෙන ලස්සන කාමරයක්. ජනේලෙ රෙදි දාලා තිබුණ නිසා කාමරේ ඇතුළ ටිකක් අඳුරුයි. ඒසි එක දාලා තිබුණ නිසා තවත් සීතලයි. රූම් එකට යනකොට මාමණ්ඩි මගේ දිහා බැලුවේ අමුතුම විදියකට. එයා දොර ලොක් කරලා යතුර සාක්කුවේ දාගත්තා. මම හිටගෙන හිටියේ කාමරේ මැද. තෙත පේරෙන ගවුම මගේ ඇඟට ඇලිලා මගේ සිවුරේ හැම වංගුවක්ම පෙන්නුම් කළා. මාමණ්ඩිගේ බැල්ම මගේ මූණේ ඉඳන් පහළට ගලාගෙන ගියා. ඒ බැල්ම මගේ පපුව හරියේ ටික වේලාවක් රැඳිලා තිබුණා. දුව ඔයා හරිම ලස්සනයි. තාත්තා නොදැනුවත්වම වගේ කිව්වා.. ඒ වචන ටිකට මගේ ඇඟත් එක්ක හිරි වැටිලා ගියා. ඒක තාත්තා කෙනෙක් දුවෙක්ට කියනවට වඩා වෙනස් හැඟීමකින් කිව්ව දෙයක් කියලා මට තේරුණා. මගේ හිත ඇතුලේ බයක් සහ අමුතු ආශාවක් එකපාරටම ඇති වුණා. මම වොෂ් එකක් දාගන්නම් තාත්තේ. මම ගොත ගහමින් කිව්වා. හා යන්න, ඉක්මනට යන්න. තාත්තා කිව්වේ මගේ ළඟට අඩියක් තියන ගමන්. ඊට පස්සේ මම ඉක්මනට නාන කාමරයට ගියා. දොර වහගෙන මම හයියෙන් හුස්ම ගත්තා. කණ්ණාඩියෙන් මගේ රූපෙ දිහා බැලුවා. මගේ මූණ රතු වෙලා ඇස්වල අමුතු දිලිසීමක් තිබුණා. මම දන්නවා එළියේ ඉන්නේ ධනුකගේ තාත්තා කියලා. ඒත් මගේ හිතේ පාලනය කරගන්න බැරි හැඟීම් ගොඩාක් පොර කනවා. ෂවර් එක ඇරලා මම වතුර පාරට යට වුණා. වතුර සද්දෙට එළියේ වෙන දේ මට ඇහුනේ නෑ. මම ගවුම ගලවලා දැම්මා. මගේ හිතේ තිබුණේ එකම ප්‍රශ්නයයි. මම එළියට ගියාම මොනවා වෙයිද? තාත්තා මගේ දිහා බලපු බැල්ම මට අමතක කරන්න බැරි වුණා. මම නාගෙන තුවාය ඇඟේ ඔතා ගත්තා. මට අඳින්න වෙන ඇඳුමක් තිබුණේ නෑ. තිබුණේ හෝටලෙන් දුන්න බාත් රෝබ් එක විතරයි. මම ඒක ඇඟට දාගත්තා. ඒක ටිකක් ලොකුයි. දැන් මට එළියට යන්න ඕනේ. මගේ හදවත ටක් ටක් ගාලා ගැහෙනවා. මම දොරේ හැන්ඩල් එකට අත තිබ්බා. තාත්තා තාමත් එළියේ ඇති. සමහර විට එයා බැල්කනියට යන්න ඇති. එහෙම නැත්නම් මම හෙමින් දොර ඇරියා. කාමරේ ලයිට් එකක් දාලා තිබුණේ නෑ. ජනේලෙන් එන එළිය විතරයි තිබුණේ. තාත්තා ඇඳේ කොනක වාඩි වෙලා හිටියා. එයාගේ ෂර්ට් එකේ බොත්තම් දෙකක් ගලවලා තිබුණා. මම දොර ඇරපු සද්දෙට එයා ගැස්සිලා මගේ දිහා බැලුවා. බාත්රෝබ් එක ඇඳගෙන තිත කොණ්ඩෙත් එක්ක හිටපු මම දිහා තාත්තා බලාගෙන හිටියේ ගොදුරක් දිහා බලන සිංහයෙක් වගේ. මට අඩියක්වත් ඉස්සරහට තියාගන්න බැරි වුණා. දුව, තාත්තා හෙමින් නැගිට්ටා. දැන් සීතල අඩුද? එයා මගේ පැත්තට එන්න පටන් ගත්තා. මගේ කකුල් දෙක පණ නැති වීගෙන එනවා වගේ මට දැනුණා. මේ වෙන්නේ මොකක්ද කියලා මට හිතාගන්න බෑ. ඒත් එක දෙයක් මම දැනගෙන හිටියා. මේ කාමරෙන් එළියට යද්දි මමයි තාත්තයි අතර තිබුණ ගෞරවනීය බැඳීම සදහටම වෙනස් වෙලා තියෙවි කියලා. මම ඇස් දෙක පියාගත්තා. තාත්තගේ උණුසුම් හුස්ම මගේ මූණට දැනෙන්න ගත්තා. මේ කතාවේ ඊළඟ කොටස මීටත් වඩා රසවත්. කතාව කියවන්න කැමති අය අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මේ කතාව ලස්සනයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා..